ගෙඩි පිටින් බිත්තර හදමුද? මේ බිත්තර මසාලා එක ඕනම දෙයක් එක රස බලන්න පුළුවන්. බිත්තර තැම්බෙනකන් ලූණු, සුදු ලූණු, අමු ඉඟුරු, කොත්තමල්ලි කොළ, කුරුඳුපොතු තියෙනවා නම් බේලි ප්ලාස්ටික් කරගන්න. අපි තම්බගත්ත බිත්තර ටික පොඩ්ඩක් ඉරි ගහනවා අපේ කරියගේ තියෙන ෆ්ලේවර් එක බිත්තර වලට උනා ගන්න. මෙන්න මේ විදියට. ඊළඟට රත්තුණු තෙලට කහකුඩු චුට්ටක් එකතු කරලා බිත්තර ටික බැද ගන්න. දැන් ඒ පෑන් එකෙන්ම බිත්තර ටික අයින් කරලා අපි කපාගත්ත ලූණු සුදු ලූණු ටික එකතු කරනවා පියවරෙන් පියවරට. තක්කාලි ටික එකතු කරාට පස්සේ මිරිස් කුඩු මේස හැන්දක්, කොත්තමල්ලි කුඩු මේස හැඳි භාගයක්, රසායන උඩුණු එකතු කරලා තක්කාලි පේස්ට් මේකට එකතු කරනවා වතුර අඬ කෝප්ප භාගයක් එක්ක. ග්‍රේවි එක භාගයට අඩු වෙනකොට බැදගත්ත බිත්තර ටික එකතු කරලා විනාඩි 5ක් විතර තව වහලා තියන්න. ඊට පස්සේ කොත්තමල්ලි කොළ ටිකක් එකතු කරලා ලිපෙන් බාන්න. බලන්නකො ලස්සන. බත් කන්න වෙන මුකුත්ම ඕනේ නැහැ. රෙසිපි එක සේව් කරගෙන හදලා මටත් කියන්න. ගෙහින් එන්න. සුබ දවසක්.